सब की रुबाई या है तबाही गर्दन सुराही। ප්‍රථම පන්දුව ලා ෆුල් ටොස් පන්දුව පිච්චටම ලබාගෙන පන්දුවක් යොමු කරන්නටයි උත්සාහ කළේ. රමණීය පහරක් පාදයේ දෙසින් යොමු කළ පන්දුවට රයිට් ආම් ඕවර් ද විකට් ආකාරයෙන් මීළඟ පන්දුව එවර ආකර්ෂණීය ඉන්සයිඩ් අවුට් පහරක්. චෙහරා භී කභී දිඛා। කෙටි පන්දුවක් පසු පාදයේ පුල් කිරීම සාර්ථකයි. ඩී මිඩ් විකට් දෙසින් ලක් සූදානම් රවුන්ඩ් ද විකට් තත්ත්වයෙන් මීළඟ පන්දුව එවර දුර්වල පන්දුවක් යොමු කළේ පනින රිලවුන්ට ඉනිමක් තැබීමක් හා සමාන ක්‍රියාවක් සිදු කළේ. පෙබරවාරි මිත්‍රනි රමණීය පහරක් ප්‍රදර්ශනාත්මක පහරක්. සූදානම් මීළඟ පන්දුව එවර කෙටි පන්දුවක් පසුපස පාදයේ පුල් කිරීම සාර්ථකයි. වයිඩ් ලොන් ඔන් තිබෙනවා. රමණීය පහරක් මා මෙයයි සඳහන් කළේ අනුව අර්ධ ශතකය වාර්තා කළ දකුණත් පිතිකරුවා ලකුණු සංඛ්‍යාව එවර ආකර්ෂණීය පහරක් තවත් ලකුණු 6ක් 207ක් වාර්තා වුණා. එවර පුල් කිරීම සාර්ථකයි. තවත් ලකුණු 6ක් හිමි කර ගන්නා දැන් ක්‍රිකට් ක්‍රීඩාව තුළ එවරත් කෙටි පන්දුවට සාර්ථක පහරක් තවත් ලකුණු 6ක් හිමි කර ගන්නවා..